ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන වෙලා තියෙනවා ඔයාලට තවත් එක අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් හැමදාම වගේ මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම ගිහිල්ලා අපිව subscribe කරන්න. ඒ වගේමයි මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අපේ channel එකේ අනිත් වීඩියෝස් ටිකත් බලන්න පටන් ගන්න. මොකද බයිනරි සම්බන්ධව ඉගෙන ගන්න කෙනෙකුට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ තියෙනවා. ඉතින් මේ වීඩියෝස් ටිකත් බලන්න පටන් ගන්න. ඒ වගේම අපේ content හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් වගේ යාළුවන් එක්ක මේ වීඩියෝ share කරගන්න. එයාලටත් කියන්න අපිව subscribe කරන්න කියලා. මොකක්ද අද ඔයාලට අරගෙන අවිලා තියෙන ස්ට්‍රැටජි එක? අද ඔයාලට අරගෙන අවිලා තියෙන්නේ කොට දෙනේ කාලයක් තිස්සේ කමෙන්ට් කර ඉල්ලපු matches differs trading strategy එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි කොහොමද කරන්න කියලා බලන්න කලින් matches differs කියන එක අපිට බලපුව ගමන් තේරෙනවා winning accurate එක වැඩි. ඒ වගේම තමයි loss වෙන්නේ හරිම අඩුවෙන්. හැබැයි අපි මතක තියාගන්න ඕන එක දෙයක් තමයි matches differs වලදී ඔයාට ගෙවන profit එක හරි අඩුයි. අපි මේකේ මුලින්ම settings ටික හදාගමුකෝ. ඊට පස්සේ මේක ගැන තව කතා කරමු. හරි. මේකෙදි අපි market එක විදියට තෝරගන්නේ volatility 100 index එක. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් volatility 100 index එක තෝරගන්න. trading method එක මම කලින් කිව්වා වගේ matches differs තමයි අපි දාගන්නේ. ඊළඟට duration එක 1 tick. last digit prediction එක. අපි last digit prediction එක දාගන්නේ මෙන්න මේ LDS එකේ percentage එක අඩුවෙන්ම තියෙන number එක. අපි බලමු මොකක්ද අඩුවෙන්ම තියෙන number එක කියලා. හරි. මේ වෙලාවේ නම් අපිට දාගන්න වෙන්නේ කීයද? 6 තමයි දාගන්න වෙන්නේ. මොකද 104ක් තමයි මේ වෙලාවේ තියෙන්නේ. හරි. ඊළඟට මම මෙතනින් 6 දාගන්නම්. ඊළඟට ස්ටේක් එක. මෙන්න මේ ස්ටේක් එකෙන් තමයි ගොඩක් අය matches differs කරලා lost වෙන්නේ. මෙන්න මේ ස්ටේක් එක හින්දා. මොකද ඒ ගැන හරි අවබෝධයක් නැතුව තමයි ස්ටේක් එක දාන්නේ. profit එක ගැන විතරක් හිතලා. මේ බලන්න matches differs එකේ මෙන්න මේ matches එක නෙවෙයි අපි purchase කරන්නේ differ එක. මේකේ accurate එක වැඩි. එතකොට මේකේ return එක හම්බ වෙන්නේ දැන් ඩොලර් එකකට ගත්තොත් නම් return එක 9%යි. හරි. අපි මේක 10න් විතර දැම්මු. දැන් ගොඩක් අය matches differs එහෙම කරද්දී 10න් තමයි දාන්නේ ස්ටේක් එක. ඇයි? profit එක අඩු වෙන්නේ. ඒතර ලොකු ස්ටේක් එකකින් trade එක ගන්න. ඒ ගත්තට පස්සේ දැන් ඔයා හිතන්න ඔයා ඩොලර් 10න් trade එක ගන්නවා. අපි දන්නවා මේ matches differs එකේ default අනිවාර්යයෙන්ම 10න් එකක් loss වෙන්න පුළුවන්. මොකද numbers 10ක් තියෙනවා. ඔයා එක number එකක් ඇර අනිත් ඕනම number එකක් එනවා කියලා තමයි කියන්නේ. ඒතර ඒ number එක එන්න තියෙන සම්භාවිතාවය 10න් 1යි. එහෙනම් loss වෙන්න තියෙන සම්භාවිතාවය 10න් 1යි. එතකොට මෙන්න මේ 10න් 1 loss වුණොත් අර 9ම ඔයා win කරපු trade 9ම profit එක වාට නැති වෙනවා. සහ අපි මොකද කරන්නේ? අරක recover කරන්න කියලා තව වැඩි ප්‍රමාණවල වලින් තව ලොකු trades දාන්න පටන් ගන්නවා. එහෙම වුණාට පස්සේ trade දෙකක් ළඟ loss වුණොත් ඔයාගේ capital එකෙන් ලොකු ප්‍රමාණයක් වාට නැති වෙනවා. සහ ඒක recover කරන්නත් බැරි ගාණක් නේ. මොකද අපි මාටින් ගිල් දැම්මොත් එහෙම සාමාන්‍යයෙන් මේව එකක් 11න් වැඩි කරලා තමයි දාන්න ඕන. එහෙම නැත්තම් ඔයා ඉතින් එක දිගට ට්‍රේඩ් දෙයක් ලොස් වුණා කියලා අපි 10න් දැම්මොත් එහෙම ඊළඟ එක දාන්න ඕනේ 11න් වැඩි කරලා. ඒ කියන්නේ 110න් දාන්න. ඒක ලොස් වුණොත් 120ක් ලොස්. හරි. එහෙම නැත්තම් අපි ගත්තොත් එහෙම මාටින් ගිල් දැම්මේ නැහැ කියලා හිතන්නකෝ. ඔයා ට්‍රේඩ් 20ක්ම දාන එක දිගට අර ලොස් එකත් එක්ක රිකවර් කරන්න කියලා. ළඟ දෙකක් ලොස් වුණොත් ඒ ඩොලර් 20ක් ලොස්. ඉතින් මෙන්න මේ අවදානම අපිට පේන්නේ නැති වුණාට matches differs වල එහෙම නැත්නම් differ trade එකක් purchase කරද්දී ඔයාට තියෙනවා. ඉතින් මේ ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බ නිසා තමයි අද මේ ස්ට්‍රැටජි එක අරගෙන ආවේ. අපි බලමු මේ ස්ට්‍රැටජි එකෙන් අපේ ටාගට් එක අද achieve කරන්න පුළුවන් වේද කියලා. ඉතින් matches differs කරන කවුරු හරි ඉන්නවා නම් විශේෂයෙන් differ එකක් purchase කරන කට්ටිය ඉන්නවා නම් හරිම පරිස්සමෙන් ඒ අවදානම තේරුම් අරගෙන කරන්න. මේක අපිට ලේසි වගේ තේරුණාට ඇත්තටම බැලුවොත් මේක ටිකක් අවදානම වැඩි. හරි. අපි යන් අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට ඔන්න අපි settings ටික හදාගත්තා. මම ආපහු මතක් කරන්නම් market එක volatility 100 index එක, trading method එක matches differs, last digit prediction එක අපි මෙන්න මේ LDS එකේ මෙන්න මේ රතු පාටින් තියෙන number එක තමයි ගන්න.
දැන් මෙතන තියෙන 8. එහෙනම් මම මෙන්න මේ last digit prediction එක 8 විදිහට වෙනස් කර ගන්නවා. ඊළඟට ස්ටේක් එක. ස්ටේක් එක දාද්දී හරි කල්පනාවෙන් දාන්න ඕන. මම අද ඩොලර් 15.90ක් ප්‍රොෆිට් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි ට්‍රේඩ් 10ක් ඇතුළත 8ක් වින් කරන්න තමයි මම ප්ලෑන් කරගෙන ඉන්න ඕන. දැන් දැක්කද? 10න් 8ක් දෙකක් ලොස් වෙන්න පුළුවන්. 10න් දෙකක්. දැන් මම කලින් කිව්වා මේකේ අර ඉන් ඩිෆෝල්ට් මෙන්නේ මොකද්ද? 10න් එකයි ලොස් වෙන්න පුළුවන්. හැබැයි මම මෙතනදී මේක කරන්නේ 10න් දෙකක් ලොස් වෙන්න පුළුවන් කියන සම්භාවිතාවය මත. එතකොට මගේ සෙෂන් එකක් වින් කරන්න තියෙන chance එක සම්භාවිතාවය තව වැඩි වෙනවා. හරි? 10න් 8ක් වින් කරන්න ඕන මේ ඩොලර් 15.90 මම ප්‍රොෆිට් කරන්න. අපි බලමු මට මේ ටාගට් එක ඇචීව් කරන්න පුළුවන් වේද කියලා. ඉතින් ස්ටේක් එක මම මෙතන මැනේජ්මන්ට් එකේ විදිහට දාගන්න කලින් මේක එන්ට්‍රි එකක් ගන්න කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. හරි. මේක LDS එක ස්ටේබල් වෙන්න ඕන මෙන්න මේ අදාළ රතු පාටින් පෙන්වන නම්බර් එක එන්න. හරි. දැන් මෙතනින් ගත්තොත් එහෙම මේ 7 104යි 9ක් තියෙනවා 104යි. මේ දෙක අතර ඕන වෙලාවක මේක මාරු වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මම මෙතනදී දැම්ම නම්බර් එක සිලෙක්ට් කරගන්නේ නැහැ. හරි. දැන් මෙතන ඔන්න මේක උඩට ගියානේ. ඒ කියන්නේ 7 තමයි අපිට ගන්න පුළුවන් නම්බර් එක. එහෙනම් මම මෙතන 7 දාගත්තා. හරි. මේකේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ මෙන්න මේ විදිහට. දැන් අපි තෝරගත්ත last digit prediction නම්බර් එක තමයි 7. හරි. 7 තමයි අපි තෝරගත්තේ. අපි මේක එන්ට්‍රි එකක් ගන්න නම් මෙන්න මේ නම්බර්ස් දෙකම බලන්න ඕන. මෙන්න මේ නම්බර්ස් දෙක 0.7 1.7 2.7 3.7 4.7 හරි 0.7 17 27 37 47 මෙන්න මේ නම්බර් එක එන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න නම්. දැන් මෙතන මේ 57 අරගෙන නැහැ මම. හරි 47 37 27 17 0.7 මං හිතන්නේ මේක ඔයාලට තේරෙන්නේ නැති. හරි අපි දැන් උදාහරණයක් විදිහට ගමුකෝ 4 ගමුකෝ. last digit එක 4. හරි prediction එක 4 තියෙනවා. එහෙනම් ඔයා ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ගන්න කොහොමද? 0.4 ගන්න පුළුවන් 14 ගන්න පුළුවන් 24 ගන්න පුළුවන් ඊළඟ 34 ගන්න පුළුවන් 44 ගන්න පුළුවන් 54 ගන්න බෑ 50න් උඩ නම්බර් එකක් අපිට ගන්න බෑ. හරි අපි තව එකක් බලමු එක්සැම්පල් එකක් විදිහට. හරි 9 බලමුකෝ. මෙන්න මේ දෙක මොන නම්බර්ස් ආවොත් අපිට ගන්න පුළුවන් ට්‍රේඩ් එකට එහෙනම්. last week prediction එක අපි 9 දාගත්තා. අපි හිතමු 9 දැම්මා කියලා. හරි. ඔන්න දැන් 9 තමයි තියෙන්නේ. එහෙනම් අපි එන්ට්‍රි එකක් ගන්න කොහමද? 0.9 මේ 9 තියෙන්නේ 19 29 39 49 50න් උඩ නම්බර්ස් වලට එන්ට්‍රීස් ගන්නෙ නෑ අපි. හරි මේක දැන් කරද්දි වලට තව හොඳට තේරෙයි. අපි දැන් මේකෙන් ට්‍රේඩ් කීපයක් දාලා බලමු. මම පළවෙනි ට්‍රේඩ් එක ගන්නවා ඩොලර් 45.07න්. හරි. අපි දැන් මුලින්ම බලමු LDS එක. මොන දැන් පේනවා මෙයත් 8යි මෙයත් 8යි. දැක්කද මේ වෙනස් වෙනවා. දැන් ටක් ගාලා. ඒ වගේ වෙලාවට අපි එන්ට්‍රීස් ගන්නෙ නෑ. හරි. හරි. ඔන්න මම බැලන්ස් එකත් අඩු කරගත්තා. ඔන්න ආපහු මේක දෙකට මාරු වුණා. දැන් 6යි 7යි. දැන් මෙයා අපහු අඩු වෙච්ච ගමන් මේක මේ පැත්තට පනින්න පුළුවන්. ඒ නිසා පොඩ්ඩක් බලන් ඉමු. අපි මෙතන නම්බර් එක 2. මම මෙතනින් එහෙනම් 2 දාගත්තා. දැන් මෙතන අපි 0.2 22 32 42 බලන් ඉන්න 17 11 95 62 ගන්න බෑ 58 38 90.5 ගන්න බෑ 98 47 දෙක එන්න ඕන පහට අඩු නම්බරයක් එක්ක ඉස්සරහා නම්බර එක
හරි. ඔන්න 22 ආවා. මම ට්‍රේඩර් එන්ට වුණා. ඔන්න 4 තමයි ආවේ. ටික් එක නම් ට්‍රේඩර් එන්ට වෙන පරක් වෙච්ච නිසා ඩිලේ වුණා. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. මම මෙතෙන්ට ඇවිල්ලා මගේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක දාගන්නවා. ඔයාලට පේනවා නැති අපේ ප්‍රොෆිට් එක මෙතන ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට 38.21 න් තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 38.21 න් ගන්නවා මගේ ට්‍රේඩ් එක. දැන් මෙතනත් ආයේ මේක එහෙට මෙහෙට මාරු වෙවි තියෙන්නේ. බලන්නමු අපි දැන්ට 3 දාගෙන තියාගමු. අපි ඩිමෝ එකේ කරන නිසා අපිට ටක් ගාලා එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඔයාලා රියල් කරනවා නම් අනිවාර්යයෙන්ම හරියටම බලලා ගන්න ඕනේ. දැන් මෙතන අපිට ගන්න අමාරුයි. මොකද මෙයත් 8යි මෙයත් 8යි. ටක් ගාලා මාරු වෙන්න පුළුවන් මෙයත් 8යි. බලන්න ඉමු පොඩ්ඩක්. හරි. තුනම දාලා තියාගමු. 18 86 73 ගන්න බෑ. ඔන්න අපව බිඳුවට මාරු වුණා. ඒ නිසා ඔන්න දැන් 9ට මාරු වුණා. හරි 0.6 79 ගන්න බෑ අපිට. 53 ගන්න බෑ. 62 බෑ. 13 බෑ. 74 බෑ. 0.9 19 29 39 49 આવොත් විතරයි අපිට මෙතනින් එන්ට්‍රි එකක් ගන්න පුළුවන් වෙන්නේ. 63 ගන්න බෑ. ඒක පටල ගන්න එපා. 13 ඔන්න ආයෙ මාරුණා. 5ට මාරුණා. හරි. දැන් මේ ටික ස්ටේබල් නෑ. ඒකයි මේ ටක් ගාලා එහෙට මෙහෙට මාරු වෙන්නේ. මොකද මේ ඔක්කොම එකම සමාන අගයන් තමයි යන්නේ. හරි. 90 37 27 බෑ. 28 බෑ. 12 9 එන්න ඕනේ අගට. 14 හරි. ඔන්න 29 ආවේ. මම එකෙන් තමයි ට්‍රේඩ් එන්ට උනේ. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. හරි. ඔයාලා දකින්න ඇති මෙතන 9 එද්දි මේක අනිත් පැත්තට ගියා. එතන 9 එද්දි මේක අනිත් පැත්තට ගියත් ඔයාලට එන්ට්‍රි එක ගන්න පුළුවන් හේතුව දැන් 9 ආපු නිසා තමයි මෙයා ආපහු පර්සන්ටේජ් එක වැඩි වුනේ. ඒක සාමාන්‍ය දෙයක්. හැබැයි 9 එන්න කලින් ඒ කියන්නේ එන්ට්‍රි එක එන්න කලින් මේක අනිත් පැත්තට මාරුණා නම් එතනදී ඔයාලා ට්‍රේඩර් එන්ට වෙන්න බෑ. හරි. ඔන්න දෙවෙනි ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. තුන්වෙනි ට්‍රේඩ් එක 31.24 න් තමයි ගන්න තියෙන්නේ. මම 31.24 න් ගන්නවා. මගේ තුන්වෙනි ට්‍රේඩ් එක. දැන් මේදී අපි එක තමයි මෙතන දාගන්න ඕනේ. හරි. ඔන්න 11 මම ට්‍රේඩ් එකට එන්ට වුණා. ඔන්න 6 තමයි ඊළඟට ආවේ. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. 11න් තමයි මම ට්‍රේඩ් එකට එන්ට උනේ. ටක් ගාලා ආවනේ. ඊළඟට ඔන්න 24.32 න් තමයි අපේ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම කිව්වා ඩොලර් 15ක් තමයි මගේ ටාගට් එක. දැන් මේ වෙලේ ඩොලර් 10ක් අපි හොයලා තියෙන්නේ. තව මට ට්‍රේඩ් 5ක් වින් කරන්න ඕනේ. 24.32 න් ගමු අපේ ඊළඟ ට්‍රේඩ් එක. මේක ට්‍රේඩ් ගොඩක් දාන්න තියෙන නිසා මම ගොඩක් කතා කරන්නේ නැතුව ටක් ගාලා ට්‍රේඩ් ටික දාගෙන යන්නම්. ඔන්න ආයෙත් එකේ තියෙන්නේ 54 ගන්න බෑ අපිට. 49 50 බෑ. 80 බෑ. එක එන්න ඕන 5ට අඩු නම්බරයක්. එක ඔන්න දැන් 9 ආවා. මම මෙතනින් 9ට මාරු කරගත්තා. 59 ගන්න බෑ අපිට. ආයෙ එකට මාරු වුණා. පොඩ්ඩක් වෙලා මං ඉන්නවා. මොකද මෙයත් 9යි මෙයත් 9යි මෙයත් 9යි. ටක් ගාලා මාරු වෙන්න chance එක වැඩි. ඒ නිසා මම පොඩ්ඩක් ඉන්නවා ට්‍රේඩ් වලට එන්න වෙන්නේ නැතිව. එක දාලා තියාගන්නම්. හරි. ඔන්න ආයෙ ගියා ආ පැත්තට. බලන් ඉමු. 69 ගන්න බෑ. ඔන්න ආයෙ 6ට බැස්සා. 65 බෑ. 0.1 බෑ. 67 බෑ. 96 බෑ. 31 බෑ. 6 නම් 0.6 16 26
36 46. ඔය නම්බර්ස් આવොත් තමයි මෙන්න මේ අවසාන ඉලක්කම් දෙක අපිට ට්‍රේඩ් වලට එන්න වෙන්නේ. 84 බෑ, 77 බෑ, 21 බෑ, 56 බෑ. ඔන්න දැන් දෙකට මාරු වුණා. හරි, මම ආයෙ මේක දෙකට මාරු කරගන්නවා. 59 76 51 0.4 78 42 මම ට්‍රේඩ් එකට වුණා. ඔන්න 44 තමයි ඊළඟට ආවේ. හරි. ඔන්න මම මේකේ රිසල්ට් එකත් මෙන්න මෙතනින් දා ගන්නවා. හරි. ඊළඟට 17යි 67න් තමයි ගන්න තියෙන්නේ. මම මෙතෙන්ට වෙලා 17යි 67න් ගන්නවා. අපි ඊළඟ ට්‍රේඩ් එක තාම දෙක තියෙන්නේ. මම ඒ නිසා වෙනස් කරන්නේ නැහැ. බලාගෙන ඉමු. 47 බෑ. 95 බෑ. 98ත් බෑ අපිට. 23 බෑ. 0.5 බෑ. 77 බෑ. බලන් ඉමු. 43 39 ඔන්න ආයෙත් 42 ආවා. මම ට්‍රේඩ් එකට වුණා. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එකත් පරක් වෙලා තමයි ට්‍රේඩ් එකට එන්න උනේ. හරි. ස්පීඩ් එක පුළුවන් තරම් හදාගන්න. එතකොට ඔයාලට මේ වැඩේ කරන්න ලේසි. ඉතින් ඔන්න 14යි 79ක් ඇවිල්ලා තියෙනවා. හරි, ට්‍රේඩ් පහක් දාලා තියෙන්නේ. ඉතින් 15ක් ඕන වුණාට මට ඕන නම් මෙතනින් නවත්තන්න පුළුවන්. මෙතනින් නවත්තන්න අපි ළඟ ටිකක් දාමු. හැබැයි ඔයාට ඕන නම් තේරුණානේ. අපි 15යි 97ක් තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි 14ක් ඇවිල්ලා තියෙන. 15යි 97 වැඩක් නැහැ. හරි. ඕන නම් මෙතනින් නවත්තන්නත් ඔයාට පුළුවන්. ඊළඟට 11යි 56න් තමයි ගන්න තියෙන්නේ. හරි, මේ ට්‍රේඩ් එක වින් කරොත් මම මෙතනින් සෙෂන් එක නවත්තනවා. ඒකට හේතුව තමයි දැන් මෙතනින් ඩොලර් එකක් එනවනේ. ඒ ආවට පස්සේ ඩොලර් 15 ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා මම මෙතනින් නවත්තනවා. දෙක තාම දෙක තියෙන්නේ. බලන් ඉමු අපි. හරි, ඔන්න 22න් තමයි මම ට්‍රේඩ් එකට එන්න උනේ. ඔන්න 19 තමයි ආවේ. හරි. එහෙනම් මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. ඉතින් මොකද ඉතින්? තව ට්‍රේඩ් දෙකක් තියෙනවා වින් කරන්න. දාන්න ඕනේද? අවශ්‍ය වෙන්නේ නැති වෙයි. නේ 15යි 97ක් නේ ඇවිල්ලා තියෙන්නේ. දැන් අනික අපිට තේරෙනවනේ මේ. තව ට්‍රේඩ් 4න් දෙකක් තමයි තියෙන්නේ. ඉතින් 6න් සේරම වින් කරපු එකේ මේ 4න් දෙක වින් කරගන්න බැරි වෙන්නේ නැහැ. අචීව් කරන්න පුළුවන්. මගේ ටාගට් එක ඇවිල්ලා තියෙන නිසා මම මෙතනින් නවත්තනවා. වීඩියෝ එකත් ගොඩක් දික් වෙන නිසා මම මෙතනින් වීඩියෝ එක නවත්තනවා. මම හිතනවා ඔයාට මේ ස්ට්‍රැටජි එක කරන්නේ කොහොමද කියලා තේරුම් ගන්න ඇති. මොකද මේ කීයක් ප්‍රොෆිට් කරාද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ. රියල්ද ඩිමෝද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ. ඔයාට මේ වීඩියෝ එකෙන් ගන්න මොනවද තියෙන්නේ කියන දේ තමයි ඔයාලට වැදගත් වෙන්නේ. මම හිතනවා මේ වැදගත් වෙන දේ ඔයා ඉගෙන ගන්න ඇති කියලා. සහ මේ ට්‍රේඩින් සෙෂන් එකක් කොහොමද කරන්න කියන දේ ඔයාට වැදගත් වෙන්න ඇති. ඉතින් මේ දේ හොඳට ප්‍රැක්ටිස් කරන්න. මේ ස්ට්‍රැටජි එක හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕන. මොකද හේතුව ටග් ගාලා ඔළුවට ක්ලික් වෙන්න ඕන. මේ තියෙන්නේ අර නම්බර්ස් ටික කියලා. හරි. මොකද 50ට අඩුවෙන් අර ලාස්ට් ඩිජිට් එකත් එක්ක එන නම්බර් එකකදී විතරයි අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. උදාහරණයක් විදිහට දෙක ගත්තොත් 0.2 12 22 32 42 52 62 72 82 92 ආවට අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම මේ විදිහටම ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. මෙතන LDS එක බලද්දී හරිම අවධානයෙන් බලන්න ඕනේ. මොකද මෙයාට අග්ගල මාරු වෙන්න පුළුවන්. දැන් මෙන්න මේ වගේ වෙලාවක මාරු වෙන්න තියෙන chance එක අඩුයි. මොකද හේතුව මෙයා 6යි 7යි ඔන්න දැන් මෙයා 6යි. දැන් ආයේ chance එක වැඩි. ඒතර මේ අනිත් අඩු ඒවත් එක්ක මෙයාගේ ටිකක් හොඳ ગેප් එකක් තියෙනවා නම් විතරක් ට්‍රේඩ් වලට දාන්න ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පටන් ගන්න. එහෙම නැත්තම් මෙයයි දෙන්නම සමාන නිසා
එකපාරට ට්‍රේඩ් වලට එන්න වෙන්න යන්න එපා. මොකද හේතුව නැත්තම් මෙයයි මේ ටක් ගාලා මාරු වෙන්න chance එක තියෙනවා. ඒ වගේ අර ස්ටේබල් වෙනකම් බලන් ඉඳලා ට්‍රේඩ් වලට එන්න වෙන්න. අනිත් දේ තමයි වාට පේනවා ඇති මේ අපි ඩොලර් 16ක් ඇවිල්ලා තියෙනවා. අතන 15ක් තිබ්බට මෙතන 16ක් ඇවිල්ලා තියෙන. ඒකට හේතුව තමයි අඩු ස්ටේක් වලින් දානවට වඩා වැඩි ස්ටේක් වලින් දාද්දී ගෙවන ප්‍රොෆිට් එක වැඩි වෙනවා. ඉතින් අන්නේ හේතුව හින්දා තමයි මෙතන ප්‍රොෆිට් එක වැඩි වෙලා තියෙන්නේ. ඒ අපි බලාපොරොත්තු වෙච්ච ගානට වඩා. ඉතින් ආයෙ දැක්කනේ දැන් අරක දිහා බලාගෙන අපි තව ඉස්සරහට කරන්න ගියා නම් එහෙම අවශ්‍ය නැහැ අනවශ්‍ය දෙයක් අපි කරන්නේ. දැන් කොහොමද මගේ ටාගට් එක ඇචීව් වෙලා තියෙන්නේ 16ක්. ඩොලර් එකක් වැඩිපුර ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා හොඳටම ඇති නැද්ද? ඇති. හරි අන්න ඒ වගේ ඔයා ට්‍රේඩ් කරද්දි ඔයාට ඇති වෙන්න ඕන. ගොඩක් වෙලාවට ට්‍රේඩ් කරද්දි අපිට ඇති වෙන්නේ නැහැනේ. තව ඕන. තව එකක්. තව දාන්න පුළුවන් නම් තව දාන්න. එහෙම කරන්න එපා ට්‍රේඩින් වලදී. ට්‍රේඩින් වලදී විතරක් නෙවෙයි කිසිම දෙයකදී. එහෙම කරන්න එපා. අර බැටරි වෙනකන් උපරිමයට යනකන් යන්න අවශ්‍ය නැහැ. Tamanට ඇති නම් ඒ ඇති. හරි? එහෙනම් අදට ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම හැමදාම කියනවා වගේ good luck. All the best.